database management කියන subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 25 තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකෙන් අපිට තියෙන්නේ අපිට මේ දේ තියෙන scenarios අතරට අදාළ queries ටික දිහා ගන්න එක අපි කලින් videos වල කතා කරා වගේම මම මේ ප්‍රශ්නට අදාළ queries ටික එහෙම නැත්නම් මේ ටිකට අදාළ උත්තර ටික අපේ software එක open කරගෙන කතා කරන්නම්. මේ දේ මම අපේ edit කියන software එක open කරගත්තා. අපි දැන් ප්‍රශ්නයක ඉඳලා කතා කරගෙන යමු. ඒකේ පළවෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තියෙන්නේ අපේ first term එකේ mathematics subject එකට අදාළ average එක අරගෙන දෙන්න කියලා. අපි බලමු ඒක කොහොමද අපි හදාගන්නේ කියලා. මේ තමයි අපි එකට පාවිච්චි කරන query එක. මේකදී අපි avg කියන function එක පාවිච්චි කරනවා. මේකදී සිද්ධ වෙන්නේ අපි දෙන column එකට අදාළ average එක අපිට අරගෙන දෙන එක. ඒකදී අපිට මෙතනින් column එක දෙන්න ඕනේ මේ brackets ඇතුලේ. ඊට පස්සේ අපි මෙතනින් මේක අරගෙන තියෙන student exam mark record key table එකෙන් ඒක නිසා ඒ table එක select කරගෙන අපි අපේ subject table එක සහ exam term කියන tables එක මෙතෙන්ට join කරගෙන තියෙනවා. ඊළඟට අපි මෙතන condition එක විදියට first term කියන එක mathematics කියන එකත් මේ විදිහට දීලා තියෙනවා. අපි මේකම මෙතන run කරගෙන බලමු. මේ විදිහට run කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපේ first term එකේ mathematics කියන subject එකට අදාළව අපේ average එක මෙතනින් අපිට හම්බ වෙනවා. මේ විදිහට තමයි අපිට පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට දෙවෙනි ප්‍රශ්නට ගියොත් එහෙම මේකදී අපිට කියලා තියෙන්නේ second term එකේ සිංහල subject එකට අදාළ average එක හොයලා දෙන්න කියලා. අපි බලමු ඒක කොහොමද අපි හදාගෙන තියෙන්නේ කියලා. මේකත් කලින් query එක වගේමයි අපි හදාගෙන තියෙන්නේ avg එහෙම නැත්නම් average කියන function එක මෙතනින් පාවිච්චි කරගෙන තියෙනවා. ඊළඟට කලින් උදේම subject සහ exam term කියන tables එක මෙතන join කරගෙන අපේ condition එක විදියට අපි මෙතනින් දීලා තියෙන්නේ second term සහ සිංහල කියන එක. මෙතන සිංහල කියලා දෙද්දී අපේ database එක තියෙන්නේ Single language literature කියලා. ඒ වෙනුවට මම මෙතන like කියන keyword එක පාවිච්චි කරන දෙනවා. මේකදී අපිට මේ වගේ තියෙන details වලට අදාළ උත්තර ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මෙන්න like කියලා අපේ මේ percentage mark එක අන්තිමට දුන්නාම සිංහල කියලා මුලින් තියෙන ඉතුරු ටික මොකක් වුණත් අපිට මෙතනින් details හම්බ වෙනවා. අපේ table එකේ සිංහල කියලා තියෙන්නේ එක row එකක් නිසා මම මේ විදිහට මෙතනින් like කියන keyword එක මෙතන පාවිච්චි කරලා තියෙනවා. මෙතන තමයි අපේ code එක අපි හදාගෙන තියෙන්නේ. ඊළඟට අපි මේක run කරගෙන බලමු. මේ විදිහට run කරගත්තාම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් අපේ සිංහල language එකේ second term එකට අදාළ average එක අපිට මෙතනින් හම්බ වෙනවා. මේ විදිහට තමයි අපේ දෙවෙනි ප්‍රශ්න උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට අපේ තුන්වෙනි ප්‍රශ්නෙට ගියොත් එහෙම ඒකෙදී අපිට කියලා තියෙන්නේ 2027 10 වෙනිදා තිබ්බ examination එකේ සචිත්‍ර වික්‍රමසිංහ කියන student ගේ all subjects වල average එක හොයලා දෙන්න කියලා තමයි අපිට එතනින් කියලා තියෙන්නේ. අපි ඊළඟට බලමු ඒකට අදාළ query එක අපි කොහොමද හදාගන්න තියෙන්නේ කියලා. මේ තමයි ඒකට අපි පාවිච්චි කරන query එක. මේකෙදිත් අපි average කියන function එක තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඒ වගේම mark කියන එකේ තමයි අපි average එක අරගෙන තියෙන්නේ. මේකෙදිත් අපි student exam mark record කියන table එකම පාවිච්චි කරලා තියෙනවා. මේකෙදී අපි subject සහ term table එකට අමතරව student table එක join කරගෙන තියෙනවා. අපිට මෙතන student ගේ details ටික filter කරගන්න ඕන නිසා. ඊළඟට අපි condition එක විදියට exam term date එක 2027 10 කියලා first name එක සචිත්‍ර කියලා last name එක වික්‍රමසිංහ කියලා මේ විදියට දීලා තියෙනවා. මේක තමයි අපේ query එක අපිට බලා ගන්න හම්බෙන්නේ. අපි මේක run කරගෙන බලමු. මේ විදිහට run කරගත්තාම අපිට අපේ student ගේ 2027 10 තිබ්බ exam එකේ ඔක්කොම subjects වල average එක අපිට මෙතනින් හම්බ වෙනවා. ඒ විදිහට තමයි අපේ තුන්වෙනි ප්‍රශ්නෙට උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට අපි අපේ අන්තිම ප්‍රශ්නෙට ගියොත් එහෙම ඒකෙදී අපිට කියලා තියෙන්නේ first term එකේ class 11 students ලගේ ඔක්කොම marks ටික අපිට අරගෙන දෙන්න කියලා තමයි ඒකෙදී කියලා තියෙන්නේ. අපි ඊළඟට බලමු ඒක කොහොමද අපි හදාගන්න තියෙන්නේ කියලා. මේ විදිහට ඒක අපි අරගෙන තියෙන student exam mark record කියන table එකේ select කරන් අපිට මෙතනින් tables කිහිපයක් join කරන නිසා අපි table එකේ නමත් එක්කම අපේ columns ටික මෙතනින් declare කරගන්න ඕනේ. ඒ විදිහට අපි මේ එන්න ඕනේ details එක මෙතනින් කියලා තියෙනවා. ඊළඟට මෙතනින් අපි join කරව tables ටික බලා ගන්න පුළුවන් subject, exam tab, students සහ class කියන tables ටික. ඊළඟට අපි මෙතනින් අපේ condition එක දීලා තිනවා class එක 11A කියලා term name එක first term කියලා මෙතනින් දීලා තියෙනවා. ඊට අමතරව අපිට මේකෙදි කියලා තිබ්බා මේන details ටික ascending order එකෙන් ඉදිරියට කරන්න කියලා. ඒකට අපි order by කියන keyword එක පාවිච්චි කරනවා. ඒ වගේම order කරන්න ඕනේ අපේ mark කියන table එක නිසා ඒක මෙතනින් දීලා තිනවා. ඊළඟට මේක ascending order එක. එහෙම නැත්නම් අඩුවකින් ඉඳලා වැඩිකට වෙන්න ඕන නිසා ASC කියන එක මෙතනින් දීලා තියෙනවා. මේක මේ විදිහට රන් කරගත්තාම ඔයගොල්ලොන්ට බලා ගන්න පුළුවන් අපේ students ලගේ details ටිකත් එක්ක අපේ mark එක මෙතනින් හම්බ වෙනවා. ඒ වගේම මේ mark එක අඩුවකින් ඉඳලා වැඩිකට තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. මේ විදිහට තමයි අපේ අන්තිම ප්‍රශ්නෙට උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම මේ තමයි අපේ question set 25 එකට අදාළ ප්‍රශ්න වලට උත්තර ටික. අපි question set 26 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකදී හම්බෙමු.